ඉතින් මේ තියෙන්නේ මේ දවස්වල හැමෝම කරන 100 push up challenge එක. ඉතින් මමත් හිතුවා අපි බලමු මේ චැලෙන්ජ් එක විනාඩි 15ක් ඇතුළත කරන්න පුළුවන් වෙයිද කියලා. අපි බලමු පුෂ් අප් 100කට මගේ ඇඟට මොනවද කරන්න පුළුවන් කියලා. පළවෙනි පුෂ් අප් 20 නම් එච්චර අමාරුවක් වුණේ නෑ. ඒ ටික නම් ෂේප් එක ගහගෙන යන්න පුළුවන් වුණා. හැබැයි එතනින් එහාට තමයි වැඩේ පත් වෙන්න ගත්තේ. හැබැයි ඉතින් කොහොම හරි ගහගෙන ගියා. විනාඩියයි තප්පර 14ක් විතර කියලා තිනවා. අපි මේ වැඩේ කරන්න පුළුවන්. අමාරුයි කියලා හිටියේ නෑ. ඊළඟ 20ත් ගහන්න ඉතින් මං පටන් ගත්ත ගැම්මට. හැබැයි ඉතින් පොඩ්ඩක් මහන්සි ඉතින්. කමක් නෑ කොහොම හරි කරනවා යාළුවනේ මේක. අමාරුවෙන් අමාරුවෙන් තව 10ක් ගහගෙන කොහොම හරි 50ක් කරගත්තා. Go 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 go. අපි දැන් 50ක් ඉවරයි. තාම විනාඩි 6යි තප්පර 20යි. අපිට පුළුවන්. තව 50යි තියෙන්නේ. කොහොම හරි මහන්සි වැඩි ගමන නී පුෂ් අප් එක තමයි අන්තිමේදී වැදින්නේ. නෝමල් පුෂ් අප් එක නේ වැදින්නේ, නී පුෂ් අප් එක. හැබැයි යාළුවනේ කොහොම හරි මම වැඩේ කරා. යාළුවනේ අපිට තව විනාඩි 4ක් විතර තියෙනවා. තාම මට පුෂ් අප් 20ක් තියෙනවා ගහන්න. කොහොම හරි ගහමු. 80ක් දැන් ඉවරයි. තව 20යි තියෙන්නේ. කොහොම හරි කරමු මේක. මට මේ චැලෙන්ජ් එක ඉවර කරන්න විනාඩි 4ක් ඇතුළත පුෂ් අප් 20ක් ඕන වෙලා තිබ්බා. ඒ නිසා මම ඉක්මනට ඉක්මනට පුෂ් අප් ටික ගහගෙන ගහගෙන ගියා. ලාස්ට් මිනිට් එකේ තව 10ක් ඕනේ. කොහොම හරි ගහමු. අම්මෝ. ආ, කොහොමද ගැහුවා? සබ්ස්ක්‍රයිබ් කරන්න..